I'm a rider, provider, bring the heat, girl, I will bring the fire. විද්‍යා ප්‍රබන්ධ චිත්‍රපටවල අප දකින තාක්ෂණික මෙවලම් බොහෝ විට චිත්තාකර්ෂණීයයි. අවශ්‍ය විටක දර්ශන තිරයක් බවට පෙරළෙන වීදුරු, නැවීමට හැකි තිර, හිස් අවකාශයේ මැවෙන හෝලෝග්‍රෑම් යන ආදී දැන් ක්‍රමක්‍රමයෙන් සැබෑවක් වෙමින් පවතිනවා. අන්න ඒ වගේ නිර්මාණයක් ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. මොකද්ද මේ නිර්මාණය? Xperia Touch යනුවෙන් නම් කරලාද මෙම නිර්මාණය Sony සමාගමේ විශිෂ්ට නිර්මාණයක්. Sony Xperia Touch ඇත්තම කිව්වොත් මේක ප්‍රොජෙක්ටර් එකක්. මේකට Sony short throw projection තාක්ෂණය පාවිච්චි කරලා තියෙන නිසා කෙටි දුරක ඉඳලා විශාල තිර ප්‍රමාණයකට ප්‍රක්ෂේපණය කරන්න පුළුවන්. Sony Xperia Touch සෙන්ටිමීටර් 13.4ක් උස, සෙන්ටිමීටර් 14.3ක් දිග, සෙන්ටිමීටර් 6.9ක් පළල පුංචි හුරු බුහුටි උපාංගයක්. ගොඩක් අනර්ග අමුද්‍රව්‍ය පාවිච්චි කරලා මේක හදලා තියෙනවා කියලා තමයි මට දැනගන්න ලැබුණේ. ඇත්තටම මොකද්ද මේකේ විශේෂත්වය? ඔයාලා වීඩියෝ එකෙන් දකින්න ඇති මේක මොකක් හරි මතු පිටකට ප්‍රක්ෂේපණය කළාට පස්සේ ඔයාට ඒක ටච් ස්ක්‍රීන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේකට Sony සමාගම විසින් Android Nougat මෙහෙයුම් පද්ධතිය ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම ටච් කිරීමට පහසු වන ලෙස නවතම අකුරු මුහුණතක් මේකට ඇතුළත් කිරීමට Sony සමාගම අමතක කරලා නැහැ. Xperia Touch ඇති ඉන්ෆ්‍රාරෙඩ් ආලෝක සංවේදක පද්ධතියක් හා FPS 60ක කැමරාව මගින් ඔයාගේ අතේ ඇඟිලි හා මතු පිට හඳුනා ගන්නවා. ඒ වගේම මේ උපාංගය එකවර ස්පර්ශ සංවේදක 10කට ප්‍රතිචාර දැක්වීමට සමත් වෙනවා. Sony සමාගම මගින් අඟල් 23ක දුරක ඉඳලා ස්පර්ශ සංවේදක හඳුනා ගැනීමට මේකට හැකියාව ලබා දීලා තිබෙනවා. අඟල් 80ක තරම් වූ විශාල තිර ප්‍රමාණයකට ප්‍රක්ෂේපණය කරන්න පුළුවන් නිසා බිත්තියකට, මේසයකට, බිමට හෝ ඇඳක් මතට වැනි ඕනෑම මතු පිටකට අවශ්‍ය පරිදි මෙම උපාංගය ප්‍රක්ෂේපණය කර සාමාන්‍ය Android උපාංගයක් ආකාරයට වෙබ් බ්‍රවුසරින් වීඩියෝ නැරඹීම, PDF කියවීම යන ආදී කාර්යයන් කරගන්න පුළුවන්. මීට අමතරව Google Play වෙත පිවිසීමට හැකි බැවින් විවිධ ගේම්ස් ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ මේසය මත ප්ලේ කරන්න පුළුවන්. මෙගාපික්සල් 13ක කැමරාවක්, USB-C හා micro HDMI ports, ස්පීකර්ස් සහ මයික් වලට අමතරව GB 32ක අභ්‍යන්තර මතකයක මෙමරි කාඩ් ස්ලොට් එකක්, Wi-Fi, Bluetooth හා GPS ද මෙහි අඩංගු වෙනවා. Xperia Touch මගින් ඔබේ නිවසේ බිත්තියක් මත ඔරලෝසුව, කැලෙන්ඩරයේ වෙදය වැනි දේ පමණක් නොව අන් අයට දැක ගැනීමට හැකි පරිදි පණිවිඩ දර්ශනය කිරීමටද හැකි අතර මෙහි ප්‍රොක්සිමිටි සෙන්සර් එකක් තියෙන නිසා මේක ළඟ කවුරු හරි ඉන්නවා නම් ස්වයංක්‍රීයව දැල් වෙනවා. කවුරුවත් මේක ළඟ නැත්නම් පවර් සේවින් මෝඩ් සක්‍රිය කර ප්‍රක්ෂේපණ නිවා දැමීමටද හැකියාව ලබා දීලා තිබෙනවා.